අවසාන වශයෙන් මට මේක තවත් දරා ගන්න බෑ. මේ ජපානේ මට ඉන්නත් බෑ. ආපහු ලංකාවට ගිහින් මූණ දෙන්නත් බෑ. මේක මගේ තීරණයක්. හැමෝම හැම දෙයකටම මේ තනියම බොනවා නේ. ඈ අපිට නෑ තනියම බොන්න. මොකක් හරි ප්‍රශ්නද? ප්‍රශ්නයක් වුණත් එකයි නැතත් එකයි ඔහොම බොන්න එපා තනියම. ඈ බොමු. මම මේ ඉදම මිරික්කුයි කිමුචි ටිකකුයි අරන් ආවේ. බොමු. නෑ නෑ ඔය එහෙම මොකුත් නෑ. ඇත්තකෝ දා මේ පුක්ක මූණ දිහා ඉන්නේ කේස් එකක් තමයි. කියන් කියන් මොකෙස්? නෑ නෑ මොකුත් නෑ ඔය. නැත්තම් ඉතින් උඹ මේ තනියම බොන්න දන්නේ ප්‍රශ්නයක් නැත්තම් මේ මෝඩයෙක් වගේ තනියම බීලා මැරෙන්න දන්න එපා බං. බොනවා නම් මට කතා කරපන්. දෙන්නත් එක ගහමුකෝ. තමුසෙට මේක බොන්න බෑ ඔය. මේ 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 උඹ දැන් මට කියන්නේ මට බොන්න බෑ කියලාද උඹ කියන්නේ? උඹ දැකලා තියෙනවද මේ ටෝකියෝ එකේ කවදාවත් මම නිකන් මේ චොර වෙලා චොකා වෙලා තියෙනවා ඈ? බලන්න යන්නේ අපි යනවා බං යන්න දෙද්ද. බං කතා කරාද මට? නෑ. නෑ මට එහෙම ඇහුණා මේ. ඔක මොකෝ මේක තමුසෙට බොන්න බෑ ඔය මේක ලංකාවෙන් ගෙන්න ගත්තේ. මේවා ෂුවර් නේ තියෙන්න. යකෝ එහෙනම් අනිවාර්යෙන් උගුරක් හරි දීපන්. මේ බලපන් මයිලුත් එක කෙලින් වෙලා ඔය ගැහුවට පස්සේ මේ වක්කොටු ඇඹරලා මේ දිහා උගුරක් හරි බොමු ඕකෙන්. මේ උගුරක් හරි බොමු ඔය. මේ ඔය මේ මේක තියෙන්නේ අරක්කු නෙමෙයි මේක තියෙන්නේ වහවල් දේපත්තු. ඈ එක්කෝ මට මැරෙන්න දීපන් නැත්තම් තෝම බීපන් මා මැරියා. යකෝ වහ බොන්න. උඹට පිස්සුද? ඒකටද උඹ යකෝ මෙහෙ ආවේ? ඈ උඹ මෝඩයෙක් වගේ වැඩ කරන්නේ. උඹ මං බීලා මැරෙනවා නම් නේ. වහ බොනවා නම් තනියෙන් බීපන්. උඹ මා මෝඩයෙක් නේ. නෑ කියපන් දැන් ඇත්තට මොකද්ද ප්‍රශ්නේ කියන්කෝ. දැන් උඹ ඇයි වහ බොන්නේ? මට මේ රෙද්දවල් එපා වෙලා ඔය තියෙන්නේ. ඈ මුලින්ම යමතෝ ගහලා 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 මගේ කොන්ද රිදෙනවා. ඈ ඒ මදිවට අර ගිජු පිල්වසන් කොල්ලෝ කාරයා. ඈ මං නැමෙන වාරයක් වාරයක් පාසා මගේ පුකට ගහනවා. දැන් ඔය උඹේ කොන්දේ අමාරුවටයි පුකට ගහන එකටයිද බං වහ බොන්න ගියේ? නෑ නෑ ඔය අනිත් එක සීතල. ආපෝ සික් එකද උඹ? අයියෝ නෑ නෑ ඔය තමුසෙට පිස්සුද? මං කිව්වේ මේ ක්ලයිමේට් එක ගැන. ඈ සීතල අල්ලනකොට සීතල අල්ලනවා ඇට දෙක ගල් වෙන්න. රස්නේ කාලෙට රස්නේ අල්ලනවා ඇට දෙක පෑගෙන්න. ඈ ලංකාවේ මෙහෙම නෑනේ ඔය. මේ ලංකාවේ නෙමෙයිනේ ඔය. මේ ජපානේනේ. තමුසෙට ඔච්චර ඇට දෙක බහිනවා නම් හින වටේ ගැටයක් දාගන්න. ඈ ඔය වගේ ප්‍රශ්න වලට මැරෙන්න හදන හරි නේද බං? මේ මේකේ සුසීටියක් තියෙනවා කපන් මේ. ඈ අර මේ ගන්න හැට ගන්න අනිත් එක තමයි ඔය මගුල. ඈ බෙරි බතුයි අමු මාළුයි. ඈ තමුසෙලා කොහොමද ඔය ඔය හැමදාම මගුල කන්නේ? නොදකින්. උඹට එහෙනම් උයාගෙන කන්න තමයි වෙන්නේ. උඹ උයන්න දන්නේ නැත්නම් පෙන්කි පොඩ්ගේ වීඩියෝ එකක් බලපන්. එහෙම උයන කාපන්. මාත් එහෙම කරන්නේ. හරි කොහොම හරි උයාගෙන කෑව කියනකො ඔය. අපිත් කොල්ලෝනේ. අපිටත් ආතල් එකක් තියෙන්න බෑ. බොහොම අමාරුවෙන් කෑල්ල ටෝක් කරලා කෑල්ල ටෝක් කරලා ගෙදර ගෙනල්ලා ඈ දෙපැත්තට කරලා ක්ලීනින් මැෂින් එක පටන් ගත්ත විතර මෙන්න එහා ගෙදර ජප්ප ඇවිල්ලා උරුසා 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 උරුසයි කියනවා. ලැජ්ජයිනේ ඔය. ඊට පස්සේ ඊට පස්සේ ඉතින් දෙන්නට අදාළ සද්ද ටික දෙන්න SMS කරගත්තා. ඒ කියන්නේ ආ ඕ ගානේ නැතුව ඉතින් හරි මට තමුසේ කියනකො තමුසේට පුළුවන් ද කියලා සිංහල සින්දුවක් සද්දට අහන්න සුදු ඇඳුමින් සැරි මුවහස රැල්ලේ කියලා එනකොටම මෙන්න කළු ඉනුලි ඇඳගෙන පොලිසියෙන් එනවා. අපි ලංකාවෙ ඉද්දි ඈ හීනියට අඩියක් ගහලා කොන්සර්ට් එකක් බලලා ඈ ෆුල් ෆන් එකේ හිටියනේ අයියේ. ඈ මට නම් මේ රෙද්දවල් එපා වෙලා තියෙන්නේ අයියේ. යකෝ බිනල් වල්පොල වගේ කෑ ගැහුව හිටපන්. මම මේ උඹට කියන්න ආවෙත් කාලෙකින් ලංකාවේවත් ගන්න බැරි තරමේ ආතල්ලක් ටෝකියෝ වල ගන්න පුළුවන් කියලා. ඉතින් උඹ මැරෙන්න යනවා නම් උඹ මැරියන්. මට ගන්න බැහැ. අනේ මේ දැන් ඉතින් මැරෙන ගැම්ම ගියා. මං මේ මැරෙන එකත් කඩාකප්පල් කරලා මෙතන මගුලක් කියන්න එපා ඔය. මේ මොකද්ද කේස් එක මොකද්ද කේස් එක කියන? සීන් එක තමයි ආයුබෝවන් ටෝකියෝ. ආයුබෝවන් ටෝකියෝ. ඔව් බං සැප්තැම්බර් 20 චිබාකෙන් සකුරා ග්‍රවුන්ඩ් වල තමයි වැඩේ තියෙන්නේ. ඔබ දන්නවද කවුද එන්නේ කියලා? ඔබ දන්නවද? දන්නවද? කෙලින්ම මසුරන්ට පොඩි බැන්ද කවුද සරිත් සුරිත් එක්ක එනවා නිවුස්. ඒ වගේම මචං විදලා විදලා පිඹලා ගියත් වෙලාවට එතෙන්ට සෙන්ට්‍රිකේට් එනවා. ඔය හැම දෙයකටම වඩා බුදු අම්මෝ මං එයා දිහා කොච්චර බලා හිටියද නොබලාම මා දිහා යනවා රයිට් චාරුකා. පිස්සුවක් බං පිස්සුවක්. ඔය හැම දේම බලාගෙන ටිකෙන් ටික ටිකෙන් ටික එනවා ගයාන් පෙරේරා ගයියා පිස්සුවක්. බලපන් අඳුරනවද කියලා. මම මං හනුමන්තා වඳුරන්ගේ මහදඩ මුත්තා දඬු මොනරේ නැගලා ආසින් එන්නා. ඔයා ඔයා ඕ ජයශ්‍රී අනේ මරු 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 ඔය පට්ට ආතල් එකක් නේ තියෙන්නේ. ඉතින් වැඩේ කම්පියර් කරන්න හිතාදර සහරාන් නෙමෙයි සුමිලාන්. ඒ විතරක් නෙමෙයි දැන් ඔබ බඩගිනි කණ්ඩ විදියක් නෑ හරියට කටරාට ගිය කියන්නේ ෆුඩ් ෆෙස්ටිවල් එකකුත් තියෙනවා. ආයේ ඉතින් ලංකාවේ ඉවෙන්ට් කම්පැනියක් ජපානේ නොකරපු විදියේ වැඩක් තියෙනවා. ඔබ දන්නවද? ස්ට්‍රීට් ෆයිට් සීන් එකකුත් තියෙනවා බං මේක ඇතුලේ. නෑ. තව පොඩ්ඩක් මේක බලන්න නැතුව මොන ඔය මැරෙන්නේ. ඈ මෙච්චර ලොකුවට මේ කවුද ඔය කරන්නේ? ආ ඉතින් වෙන කවුද බං? එම්පයර් වෙස්ලත් එක්ක හැමදාම වගේ ආලෝක ටැටූ ජපන් ටීම් එක. ඔය අයියාගේ EAD team එක ඉන්නවා සෙට් වෙලා වැඩේට. අම්මට මරු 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 මරු. ආ ඉතින් අහන්න දෙයක් නෑ එහෙනම්. ඒක නෙමෙයි. තමුසේ මෙහෙ ආවේ. මම මේ උඹට කියන්න ආවේ ඉතින් ඒකේ මේ අර්ලි බර්ඩ් ටිකට් 200ක් දාලා තියෙනවා. ඩබල් ටිකට් 50කුත් එක්ක. දැන්ම ගත්තොත් ඉතින් දෙන්න නෝ මොකද අපි දෙන්නම හිටමු කියන්න ආවේ. අම්මට ඒ කොහොමද? නෑ නෑ ඒක එච්චර කේස් එකක් නෑ බං. මෙන්න මේ සයිට් එකට ගිහිල්ලා ගන්නත් පුළුවන්. නැත්තම් හුරුකොමියක් දාලා ගෙදරට ගෙන්න ගන්නත් පුළුවන් බං. කිසිම ඇඩිෂනල් ෆී එකක් නැතුව. එහෙමත් නැත්තම් ඉතින් එදාට ගේට් එකෙන් ගන්නත් පුළුවන්. නෑ නෑ නෑ. අපි හුරුකුමියක් ගහලා ගෙදරටම ගෙන්න ගමු. ආන් ඒකනේ කියන්නේ සුද්දා. ඒ නැති මටත් එක්ක දානවා ඈ. ඈ මං දෙන්නම් තවද. වැඩි විස්තර සඳහා මෙන්න මේ නම්බර්ස් වලට කෝල් එකක් දෙන්න. එහෙමත් නැත්නම් පළවෙනි කමෙන්ට් එක බලන්න.